ආයිබෝන් මිස් නොලෙජ් නැත්නම් මිස්ටර් කේ අපේ YouTube channel එකට ආයිබෝන් කිය පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ පොඩි වෙනස් දෙයක්. කොහොමද ඔයාගේ මැෂින් එක ඔන් වෙද්දී ඔයාගේ නම කියලා ඔයාලට වෙල්කම් කිව්වොත් අපි අදව කරලා බලන්න යන්නේ ඒක. බලමු අපි ඒක කොහොමද කරන්න කියලා. ඔයගලන්ට පේන ඇති මගේ ඩෙස්ක්ටොප් එකේ වම් අත පැත්තේ තියෙනවා වෙල්කම් කියලා ෆයිල් එකක්. මේ ෆයිල් එකෙන් තමයි මේ වැඩේ කරන්නේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙයි. ඒක ක්ලික් කරලා ඔයගොල්ලෝ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ මේක රයිට් ක්ලික් කරලා open with notepad යන්න. notepad එකෙන් open කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන කෝඩ් එක. මෙතන speech කියන එකට පස්සේ welcome ඊළඟට මෙන්න මෙතන තමයි ඔයගලන්ට ඔයගලගේ නම එන්ටර් කරන්න ඕනේ. ඒ කියන්නේ මැෂින් එක මෙතන දාන නම තමයි මැෂින් එක ඔන් වෙද්දි කියවන්නේ. ඊළඟට මේක මෙතන වගේ නම ටයිප් කරාට පස්සේ මේක සේව් කරන්න ඕනේ .vbs කියලා. ඒ කියන්නේ welcome කියලා ටයිප් කරලා .vbs කියලා මේක සේව් කරන්න ඕනේ. සරලව කිව්වොත් ෆයිල් ගිහිල්ලා save as ගිහිල්ලා මෙතන save වෙන්න ඕනේ welcome.vbs කියලා. ඊට පස්සේ save කරාට පස්සේ මෙන්න මේ ලොකේෂන් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේක දාන්න පුළුවන්. මෙතන C එකේ users වල මේ මෙතන user කියලා තියෙන්නේ ඔයගොල්ලන්ගේ user name එක. ඔයගොල්ලන්ට user name එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දන්නවා ඇති ඔයගොල්ලෝ මැෂින් එකේ log වෙලා ඉන්නේ administrator ද එහෙම නැත්නම් වෙන මොකක් හරි මැෂින් එකේ තියෙන user account එකකින්ද කියලා. ඒ user account එකේ name එක දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේක පැත්තකින් තියාගෙන මේක දිහා බලාගෙන ගිහිල්ලා මේ ෆයිල් එක ඕපන් කරගන්න පුළුවන්. C එකේ users වල user ඒ වගේ උඩට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මේක සම්පූර්ණ කොපි කරගෙන ෆෝල්ඩර් එක මෙන්න මෙතන ක්ලික් කරලා රයිට් ක්ලික් කරලා පේස්ට් කරලා එන්ටර් කරන්න ඔයගලන්ට ඔටෝමැටිකලි මෙතනට රීඩිරෙක්ට් වෙනවා. හරි. මෙතනින් මේ තියෙන්නේ මගේ මැෂින් එක ඔන් වෙද්දි මම දාලා තියෙන නෝට් එක. මේක මම රයිට් ක්ලික් කරලා ඔයගලන්ට පෙන්නන්න මේක ඇතුලේ තියෙන මොකක්ද කියලා. එතකොට ඔයගලන්ට පොඩි අයිඩියා එකක් මේක ගන්න. මගේ මැෂින් එක ඔන් වෙද්දි මම කියන්නේ ඩෙවොන් සේනාරත්න කියලා. ඒ වගේම අර අතන තිබ්බ සේව් කරන්න ඕන ෆයිල් එක කොහොමද කියලා ඒ වචනේයි ෆයිල් එක ඩිරෙක්ෂන් එකයි ඒක අවශ්‍ය නැහැ. ඒක අයින් කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ මැෂින් එක රීස්ටාර්ට් කරලා බලන්න මැෂින් එක කොහොමද ඔයාලට වෙල්කම් කරන්න කියලා. අපි මේ වගේ වීඩියෝ එකකින් ආයි පාරක් හම්බ වෙමු. අදට ගිහින් එන්න සුබ දවසක්. Hold up.